Hello everyone, welcome to my channel. Today I am sharing with you spicy garlic tofu recipe. ඉතින් අද මම ඔයාලත් එක්ක share කරගන්න යන්නේ කොහොමද tofu එකක් රසවත්ව හදාගන්න යන්නේ කියලා. මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා මේ වගේ tofu. tofu එක දාලා තියෙන්නේ වතුරේනේ. ඒ හින්දා ඒ වතුර ටික හොඳින් වියලෙන්න ඕනේ හින්දා මේ වගේ රෙදි කෑල්ලක තියලා හොඳට තෙතමාතු කරගන්න ඕනේ. හැබැයි තෙතමාතු කරනකොට මේ වගේ හිමීට කරන්න මොකද නැත්තම් tofu එක කැඩෙන්න බලනවා. ඊට පස්සේ මේ වගේ කැටවලට කපා ගන්නට ඕනේ. කැට කපා ගන්නකොට පරිස්සමින් කපා ගන්න මොකද tofu ඉක්මනට කැඩෙන්න බලන නිසා. ඉතින් මේ වගේ ලුණු ගෙඩියෙන් භාගයක් අවශ්‍ය වෙනවා. ලුණු එකත් හොඳට පොඩිවට කපා ගන්න ඕනේ. මේ tofu එකේ විශේෂත්වය වෙන්නේ හොඳට සුදු ලුණු වල රස එනවා. ඉතින් සුදු ලුණු ඔයාලට බිග් 7ක් 8ක් විතර වගේ ගත්තම ගොඩක් රසයි. සුදු ලුණුත් මේ විදිහට හොඳින් සුද්ධ කරලා පොඩි කෑලි වලට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ ස්ප්‍රින්ග් අනියන් මේ ලුණු ගස් 4කුයි අමු මිරිස් කරල් 3කුයි අවශ්‍ය වෙනවා. අමු මිරිස් පොඩි කෑලි වලට කපා ගන්න ඕනේ. ඊට පස්සේ ග්‍රීන් අනියන්ස් මේ විදිහට පොඩි කෑලි වලට කපා ගන්න ඕනේ. මේ වගේ රතු බෙල් පෙපර් කෑල්ලක් දාගන්න පුළුවන්. බෙල් පෙපර් නැත්තත් කමක් නැහැ. මම මේ වගේ පොඩි කෑල්ලක් කපා ගන්නවා. ඊටාම පොඩි කෑලි වලට. දැන් මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට සෝයා සෝස් මේස හැන්දක් දාන්න ඕනේ. ඊට පස්සේ කෑලි මිරිස් මේස හැන්දක් දාන්න ඕනේ. දැන් corn flour තේ හැන්දක් දානවා. විනාකිරි මේස හැන්දක් සීනි තේ හැන්දක් මේටම මිශ්‍ර කරන්න ඕනේ. දැන් තල තෙල් එහෙම නැත්නම් sesame oil තේ හැන්දක් මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ හොඳින් මිශ්‍ර කරන්න ඕනේ.
ඊට පස්සේ මේ වගේ පිඟානක් අරගෙන ඒකට අපි කෝන් ෆ්ලවර් මේස හැන්දකුත් අපි ගන්න සාමාන්‍ය පිටි පාන් පිටි මේස හැන්දකුත් අරගෙන කලවම් කරනවා. ඊට පස්සේ ඒකට අපි කපාගත්ත ටෝෆු කෑලි හොඳින් ඒ පිටි මිශ්‍රණයේ දවටලා වෙනම පිඟානක අරන් තියා ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් කෝප්ප කාලක් විතර වගේ දාලා ටෝෆු ටික මේ විදිහට දාන්න ඕනේ. ඔයාලා ගන්න ටෝෆු ප්‍රමාණයට අනුව තෙල් දාගන්න. ගැඹුරු තෙලේ නෙවෙයි බදින්නේ. මේ වගේ පොඩි තෙල් ප්‍රමාණයක් තමයි ඕන වෙන්නේ. ඉතින් මේ වගේ දෙපැත්ත හරව හොඳින් බැදෙන්න ඕනේ. ටෝෆු එක ලාවට දුඹුරු පාට වේගෙන එනකොට අපි ලිපෙන් අයින් කරගන්න ඕනේ. සාමාන්‍ය විනාඩි 2ක් විතර යනවා එක පැත්තක් පැදෙන්න. ඔයාලා දෙපැත්තට හරව ඇලෙන්නේ නැති වෙන්න පැද ගන්න ඕනේ. ඉතින් මේ වගේ දුඹුරු පාටට ආවට පස්සේ අපි ටෝෆු ටික ලිපෙන් අයින් කර ගන්නවා. ටෝෆු මේ විදිහට බදිනකොට පරිස්සමින් බැද ගන්න ඕනේ. මොකද ටෝෆු එක ඉක්මනට කැඩෙන්න බලනවා. ටෝෆු ටික බැදගත්තට පස්සේ මේ වගේ පෑන් එක ලිපේ තියලා තෙල් ටිකක් දාලා ඒකටම පියලි රතු මිරිස් කරල් 4ක් මේ විදිහට කඩලා දා ගන්න ඕනේ. ඊට පස්සේ ඒකටම අපි කපාගත්ත සුදු ලුණු ටිකක් දානවා. සුදු ලුණු ඊට පස්සේ අපි කපාගත්ත සියලුම ලුණු සුදු ලුණු ස්ප්‍රිං අනියන් ඒ ඔක්කොම එකතු කරනවා. මේ විදිහට ටික වෙලාවක් බැද ගන්න ඕනේ. ඊට පස්සේ අපි කපාගත්ත රතු පාට බෙල් පෙපර් එකත් එකතු කරනවා. ඉතින් මේ විදිහට හොඳින් කලවම් කරමින් විනාඩි 2ක් විතර බැද ගන්න ඕනේ.
ඉතින් මේ විදිහට බැදගත්තට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය එකතු කරනවා. එකතු කරලා හොඳින් කලවම් කරන්න ඕනේ. මේ වෙලාවේදී මම තව සෝයා සෝස් මේස හැන්දක් එකතු කරනවා. ඊට පස්සේ අපි බැදගත්ත ටෝෆු ටික ඒකට එකතු කරනවා. එකතු කරලා හොඳින් කලවම් කරමින් විනාඩියක් විතර බැද ගන්නවා. ඉතින් අපි දැන් අපේ රසවත් ටෝෆු එක හදාගෙන ඉවරයි. මේ ටෝෆු එක හරිම රසයි. සුදු ලුණු රස, මිරිස් රස, ඒ හැම දෙයක්ම තියෙනවා. ඉතින් ඔයාලත් හදලම රස කොහොමද කියලා බලන්න. Hope you enjoyed this delicious tofu recipe. See you again in my next video.